ආයෙත් සුපිරි ජෝඩුවක් ගෙනාවා. මේ කළු සිරිම එකක්. කල්ලි කූරක්වත් නෑ තාම. තාම පළවෙනි කල්ලිවත් ඇවිල්ලා නෑ. සුපිරිම සිරිමා දෙකක් ඉන්නේ. මේක පිරිමි සතා වගේ මේ තාම එන ගමන් තියෙන පළවෙනි කල්ලිය. එන්නේ ඇස් කහ. ඇස් කහ සිරිම එක. කොට රෝස කොට කොට. පෙඳ 13 මාළු පෙඳ. මේ ඉන්නේ කිරිල්ලි වගේ කිරිල්ලි පැටියෙක්. කුරුළු පැටව ඔයාලට පෙන්නන්නම්. මේ ඉන්නේ කුරුළු පැටව. එයත් කල්ලි එහෙම තමා. කල්ලි එකක්වත් නෑ තාම හරියට ඇවිල්ලා. අඩු සිරිම එකක් කොට එයාගේ දම් ඇස් රෝස හොඳ දෙකක්. මේ දෙක පැය 6 ගයිඩ් කරලා දෙන්න පුළුවන් සත්තු දෙකක්. 6 5 ගයිඩ් කරලා දෙන්න පුළුවන්. එළවන කෙනෙක්ට නම් සුපිරි වැඩක් බලන්න පුළුවන්. මේ දෙක උඩ ගියේ නැත්තම් මං ආයෙත් සල්ලි ගෙවනවා. මේ ඔයාලා වීඩියෝ එකක් කරලා දාන්න මේ Facebook එකේ මේවා හොර කරලා සත්තු විකුණන්න කියලා. අලු හොඳ සිරිමා දෙකක්. මේ දෙක ඕන කෙනෙක් ඉන්නවා නම් මං කලින් වීඩියෝ එකේ නොම්බරේ දාලා තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ගන්න පුළුවන්. මේගොල්ලෝ අපි.